අද දවස ඒක මට විශේෂ දවසක්. අද දවස එනකන් මම දවස් 30ක් තිස්සේ ඇඟිලි ගැන ගැන හිටියේ. අද තමයි 25. 25 කියන්නේ සැලරි. සැලරි කියන්නේ අලුත් ඇඳුම්, අලුත් හෑන්ඩ් බෑග්, අලුත් ෂූස්. මේ ඊයේ, මේ අද, අද 26. අද ඉඳන් තියෙන හිඟා කන්න තමයි. ගත්තා වගේ නෙමේ, ආපහු දෙනවා හොඳේ. අම්මේ රුපියල් 1000ක් දෙන්නකෝ. රුපියල් 1000ක්? අනේ නෝනා හමු ඇවිල්ලා මෙතන මගේ රුපියල් 1000ක් ඉල්ලන්නේ. සල්ලි ගස් වලින් කඩනවා කියලා හිතුවද? ආච්චි මං ගිය සතියේ කොන්ද අත ගාපු එකේ සල්ලි. ගෙදරින් හිඟා කෑවට පස්සේ දැන් ඉතින් තියෙන්නේ රටේ ඉන්න තාත්තගේ පිහිට තමයි. තාත්තේ බැලුවා නේද මෙච්චර ඉක්මනට රටේ ඉඳන් තාත්තගෙන් සල්ලි ආවේ කොහොමද කියලා? ඒකට මං ගාව තියෙන හොඳ සොලියුෂන් එකක්. ඒ තමයි ටැප් ටැප් සෙන්ඩ් ඇප් එක. පිට රටක ඉඳන් ලංකාවට විශ්වාසවන්ත සහ ආරක්ෂිතව සල්ලි එවන්න හොඳම ඇප් එක තමයි ටැප් ටැප් සෙන්ඩ් ඇප් එක කියන්නේ. කිසිම ට්‍රාන්සැක්ෂන් ෆී එකක් නැතුව හොඳම එක්ස්චේන්ජ් රේට්ස් වලට විනාඩියකටත් වඩා අඩු කාලයක් තුලදී ඔයාට ඔයාගේ සල්ලි යවන්න පුළුවන්. ලොව පුරා යූසර්ස්ලා ලක්ෂයකට අධික ප්‍රමාණයක් ට්‍රස්ට් කරන සහ ශ්‍රී ලංකා මහ බැංකුව විසින් තහවුරු කරපු ඇප් එකක්. ඔයා පළවෙනි වතාවට මේ ඇප් එක යූස් කරන කෙනෙක් නම් 10 රුමේෂ කියන ප්‍රොමෝ කෝඩ් එක යූස් කරලා මෙන්න මේ බෝනස් දිනා ගන්නත් පුළුවන්. දෙයියනේ ගෙදර ඉන්න අයගෙන් සල්ලි ඉල්ලනට වඩා ඉක්මන් රටේ ඉන්න තාත්තගෙන් සල්ලි ඉල්ලන එක. කාට් එකට දාපු ඇඳුම් ටික ඕඩර් කරා නම් හරි දැන්. පොඩ්ඩක් ඉන්න.